ගරු අනුර කුමාර දිසානායක මහත්මයා විනාඩි 19යි. ගරු නියෝජ්‍ය කතානායකතුමනි, විශේෂයෙන්ම මුදල් අමාත්‍යාංශ විවාදයේදී සංඛ්‍යා දත්ත විකෘති කිරීම සහ ඉටු නොවන ඉලක්කයන් කාලාන්තර තිස්සේ අයවැය ලේඛනයේ පිළිබඳව අයවැයක් ඉදිරිපත් කරනකොට ඉදිරිපත් කරනද බලාපොරොත්තු පිළිබඳ බොහෝ කරුණු කියන්න තිබුණත් මා ඒ පිළිබඳව අවධානය යොමු කරන්නේ නැහැ. ඒ මොකද පසුගියදා වෙළඳ අමාත්‍යාංශයේ විවාදයේ පැවැත්වෙන වෙලාවේදී මා විසින් සීනි ආනයනක බදු ඉවත් කිරීම හා ඒ හරහා සිදු වූ මහපරිමාණ ගනුදෙනුවක් පිළිබඳ පාර්ලිමේන්තුවේ කරුණු ඉදිරිපත් කරා. මා බලාපොරොත්තු වුණා එදා වෙළඳ අමාත්‍යවරයා හෝ ඔහුගේ නියෝජ්‍ය අමාත්‍යවරයා හෝ ආණ්ඩුපක්ෂයේ මන්ත්‍රීවරයෙක් ඒ පිළිබඳ කරුණු ඉදිරිපත් කරයි කියලා. ඒ මොකද මේ මොහොතේ මෙම බොක්ස් එකේ කූඩුවේ සතොස සභාපති නුසාත් පෙරේරා හිටියා. ඔහුට හැකියාව තිබුණා මුදල් අමාත්‍යවර වෙළඳ අමාත්‍යවරයාට මා විසින් ඉදිරිපත් කළ ද කරුණු වැරදි නම් ඒ පිළිබඳ වෙළඳ අමාත්‍යවරයා හරහා මේ පාර්ලිමේන්තුව දැනුවත් කරා. ඒ වෙනුවට නුසාත් පෙරේරා මා පාර්ලිමේන්තුවේ කරුණු කිව්වාට පසුව ඔහු එළියට ගොස් මාධ්‍ය සාකච්ඡාවක් පවත්වා ඒට පිළිතුරු ලබා දී තිබෙනවා. මම නැවතත් මේ ආනයනික සීනි ගනුදෙනුව වෙළඳ අමාත්‍යාංශයට වගේම මුදල් අමාත්‍යාංශයේ සබත්තාවයක් තිබෙන නිසා අද එකින් එක මම මේ කරුණු ගැන අර මම කරුණු ඉදිරිපත් කරන්න. ගරු නියෝජ්‍ය කතානායකතුමනි, පසුගිය මැයි මාසයේ 23 වෙනිදා එතෙක් අපේ රටේ සීනි සඳහා කිලෝග්‍රෑම්යකට තිබුණු රුපියල් 33 බද්ද රුපියල් 50 දක්වා වැඩි කරා. ඒ 50 දක්වා වැඩි කරනකොට ආණ්ඩුව විසින් ඉදිරිපත් කරපු කරුණු කීපයක් තිබුණා. 1. අපේ රටේ සීනි විශාල ප්‍රමාණයෙන් නීති විරෝධී මත්පැන් පෙරීම දක්වා යනවා. ඒ වැළැක්විය යුතුයි. 2. කරුණ, අපේ රටේ සීනි කර්මාන්තය දියුණු කරන්න නම් මේ බද්ද පැනවිය යුතුයි. සැබවින්ම ඒ වගේම රට මුහුණ දී තිබෙන ඩොලර් හිගය ආනයන වියදම පාලනය කිරීම සඳහා මෙම බදු පැනවිය යුතුයි. එනිසා ආණ්ඩුව පහුගිය කාලේ පුරාවටම ආනයන වියදම් අවම කිරීම වෙනුවෙන් තීන්දු ගනු ලැබුවා. සමහර භාණ්ඩ ආනයන සම්පූර්ණ අතර කරා. දැන් කහ වගේ එකක් ගත්තොත් ආනයන සම්පූර්ණ අතර කරා. වාහන ආනයනය ඒ ඒ ඒ හා යැපුණු වෙළඳ ප්‍රජාවක් විශාල අසිරුතාවට පත් වී තිබියදීත් නතර කරා. සමහර භාණ්ඩවල ආනයන වැඩි කරා. ආනයන මේ බද්ද වැඩි කරා. සමහර භාණ්ඩවල යම් බලපත්‍ර ක්‍රමයක් හඳුන්වා දුන්නා භාණ්ඩ ආනයනය කරන්න. එනිසා ආණ්ඩුවේ ආර්ථික මේ අර්බුදයට ආණ්ඩුවේ පිළියම් බවට පත් වී තිබුණේ ආනයන බද්ද ආනයන පාලනය කිරීම සඳහා බදු ඉහළ නැන්වීම ආනයන තහනම් කිරීම සහ යම් බලපත්‍ර ක්‍රමයක් හඳුන්වා දීම. එසේ තිබීදී පහුගිය ඔක්තෝබර් මාසයේ 23 වෙනිදා පහුගිය ඔක්තෝබර් මාසයේ 13 වෙනිදා සීනි කිලෝග්‍රෑම් එකක් සඳහා මැයි මාසයේ 23 වෙනිදා රුපියල් 50 දක්වා වැඩි කරන ලද බද්ද 125 දක්වා අඩු කරා. එයි ත පැහැදිලි කරන්න ඕන. එයි එකට සියලු භාණ්ඩවල බදු වැඩි කර තිබියදී බොහෝ භාණ්ඩ ආනයන සීමාකම් කර තිබියදී සීනිවල බද්ද රුපියල් 50 ඉඳන් 125 දක්වා කියන බද්ද මුළුමනින්ම 5යි ඉවත් කරා. ඉවත් කරලා කිව්වා ජනාධිපති මාධ්‍ය ඒකකය අපේ රටේ අද බඩු මිල තීරණය කරන්න. ඔවුන් නිවේදනයක් නිකුත් කරලා කිව්වා අපේ රටේ සීනි කිලෝ එකක් රුපියල් 85යි කියලා. එතෙන් සිට එදා 13 වෙනිදා රාත්‍රියේ සිට සීනි කිලෝග්‍රෑම් එකක් රුපියල් 85යි, සැමන් රුපියල් 200යි, පරිප්පු වලට මිලක්, ලොකු නූල් වලට මිලක් නම් කරා. ඒ අනුව මා දැනගන්න කැමති ඒ සාකච්ඡාවට මුදල් අමාත්‍යතුමා කැමති සම්බන්ධ වුණාද කියලා. මේ බදු අඩු කිරීමේ සාකච්ඡාවට. ඉන් අනතුරුව මුදල් අමාත්‍යාංශ ලේකම්වරයා විසින් ගැසට් එකක් සකස් කොට මුදල් අමාත්‍යවරයාට ඉදිරිපත් කර අත්සන් අරගෙන මේ සීනිවල බද්ද 125 දක්වා අඩු කරා. සීනිවල බද්ද 125 දක්වා අඩු කරනකට ගරු නියෝජ්‍ය කතානායකතුමනි, ඒ වෙනකොටත් පාරිභෝගික අධිකාරිය
අර රුපියල් 50 බදු වලට යටත්ව කොච්චර සීනි ප්‍රමාණයක් ලංකාවට ගෙනලා තිබෙනවද කියලා ඒ තොග ආනයන කරන්න ගාවට ගිහලා සමීක්ෂණය කරා. ඒ සමීක්ෂණය කරනකොට මෙට්‍රික් ටන් 90000ක් තිබුණා වෙළඳ ගබඩාවල මෙට්‍රික් ටන් 90000ක් තිබුණා රුපියල් 50ට බදු ගහලා ගෙනාපු සීනි. එතකොට 14 වෙනිදා වෙනකොට මෙට්‍රික් ටන් 90000ක් තිබෙනවා. හැබැයි ඒ සීනි කිලෝ එකට රුපියල් 50ක බද්දක් ගහලා. දැන් ආණ්ඩුව කියනවා රුපියල් 80ට සීනි දෙන්න කියලා. හැබැයි 50කම බද්දක් තිබුණා මෙට්‍රික් ටන් 90000ක්. ඒ නිසා එතන වියවුලක් නිර්මාණය වුණා. ඒ නිසා කිසිසේත්ම 85ට සීනි දෙන්න බැරි වුණා. කොහෙවත් 85ට සීනි නෑ අන්තිමේට සතොස රුපියල් 85ට කිලෝග්‍රෑම් එක ගානේ දෙන්න පටන් ගත්තා. බඳුළු ගුණවර්ධන වෙළඳ අමාත්‍යවරයා කිව්වා ගෙදරට මාසෙට සීනි කිලෝ එකක් ඇති කියලා. මෙහෙම නුනේ. ඊට පස්සේ මේ මාස ඊට පස්සේ ඔක්තෝබර් මාසේ 27 වෙනිදා නැවත නුසාත් පෙරේරත් මුදල් අමාත්‍යාංශයේ ආටගල මහත්මයාත් ජනාධිපතිවරයාත් අතර සාකච්ඡාවක් පැවැත්තුණා. ඒ සාකච්ඡා ආනයන කරුවන්ට සාකච්ඡාවක් පැවැත්තුණා. ඒ සාකච්ඡාවේදී මේ අර්බුදය පෙන්වා දෙනු ලැබුවා. රුපියල් 50ට ගෙනාපු සීනි තිබෙනවා. බද්දක් ගහලා ගෙනාපු සීනි තිබෙනවා. 725 සීනියෙ මින් තිබෙනවා. දැන් මොකද්ද මේ අර්බුදය කියලා. ඒ අනුව එදා තීරණය කරා නැවත රුපියල් 40ක බද්දක් සීනි වලට පනවන්න. පහවදා විලඳ මාත්‍යවරයා හම් වෙලා සාකච්ඡා කරා දැන් මේ 40 බද්ද පනවන්න. විලඳ මාත්‍යවරයා විසින් පෙන්වා දෙනු ලැබුවා ඒ විලඳ බද්ද බද්දක් ගැහුවට පස්සේ මාසයක් යනකම් වෙනස් කරන්න බෑ කියලා. දැන් මේ 725 බද්ද ඔක්තෝබර් මාසේ 13 වෙනිදා ගැහුවේ නොවැම්බර් මාසේ 13 වෙනිදා දක්වා වෙනස් කරන්න බෑ. ඊට පස්සේ විලඳ අමාත්‍යංශය තීරණයක් ගත්තා ආනයන අපනයන පාලක හරහා වරායෙන් සීනු නිකුත් කිරීම සඳහා බලපත්‍ර ක්‍රමයක් හඳුන්වා දෙන්න ලයිසන් එකක් හඳුන්වා දෙන්න. ඒ ලයිසන් එක හරහා සිද්ධ වෙච්ච දේ තමයි අර 725 බද්දට ගෙනාපු සීනි ඔක්තෝබර් මාසයේ 30 සිට නොවැම්බර් මාසයේ 22 දක්වා වරායෙන් නිකුත් කරන්න දුන්නේ නැහැ. ඊට පස්සේ ආණ්ඩුව කිව්වා නොවැම්බර් මාසයේ 13 වෙනිදාගෙන් පස්සේ නැවත 40 බද්ද ගන්නවා කියලා. හැබැයි 40 බද්ද ගැහුවේ නැහැ. නොවැම්බර් මාසයේ 22 වෙනිදාගෙන් පස්සේ නැවත බලපත්‍ර හරහා බද්ද 725ට සීනි ආවා. ඕකයි කතාව. මේ කතාවේ ගනුදෙනුව කොහොමද සිදු වී තිබෙන්නේ? ගරු නියෝජ්‍ය කතානායකතුමනි මේ සතොස නිසාත් පෙරේරාගේ සම්බන්ධය කුමක්? ඔහු ඔබ දන්නවා. වෙළඳ අමාත්‍යවරයාට ජනාධිපතිවරයා හම්බෙන්න බෑ. හැබැයි ඔහු ජනාධිපතිවරයාගේ වියත් මගේ කවේ කෙනෙක්. තීන්දුව ගන්න ඒගොල්ලෝ. එයා අමාත්‍ය මණ්ඩලෙ හිටියද. ඊළඟ දැන් මේ රුපියල් 85ට සීනි දෙන්න කියලා තිබියදී සතොස ඔක්තෝබර් මාසේ 13 වෙනිදා මෙට්‍රික් ටන් 700ක් ගන්නවා රුපියල් 127.749ට. 127.749ට අරගෙන සතොස 85ට සීනි දෙනවා. ඔක්තෝබර් මාසේ 15 වෙනිදා මෙට්‍රික් ටන් 700ක් ගන්නවා 121.750ට. 121.750ට සතොස සීනි අරගෙන 85ට පාරිභෝගිකයන්ට දෙනවා. ඔක්තෝබර් මාසේ 20 වෙනිදා මෙට්‍රික් ටන් 750ක් ගන්නවා රුපියල් 92කට. සජාස් මෞසින්ගේ සංගිලා අයිති සමාගමේ සභාපතිවරයාගේ. ඒ වගේම ඔක්තෝබර් මාසේ 22 වෙනිදා මෙට්‍රික් ටන් 600ක් ගන්නවා රුපියල් 110ට සතොස. දැන් බදු අඩු කරලා සීනි දෙන්න කියන රුපියල් 85ට. 85ට සීනි දෙන්න නම් කරු නියෝජ්‍ය කතානායකතුමනි තොග මිලදී ගන්න ඕන අඩුම තරමේ 80ටවත්. හැබැයි 80ට ගන්න ඕන සීනි 120කට සභාපතිවරයා ගන්නවා. 124 ගන්නවා. 110ට ගන්නවා. අරගෙන 85ට සතොස්සේ දෙනවා. මේක කොහොමද වෙන්නේ? ආණ්ඩුව පාලන මිල 85යි කියනවා. හැබැයි සතොස්ස මිලදී ගන්නම 120කට. ආණ්ඩුව පාලන මිල 85යි කියනවා. සතොස්ස මිලදී ගන්නම 127.50ට. කොහොමද වෙන්නේ? ඒ විතරක් නෙවෙයි. ඊට පස්සේ ලංකාවේ අවුරුදු 30කින් ලංකාවට සීනි නමක් ඇවිල්ලා නැහැ. හැබැයි පහුගිය නොවැම්බර් මාසයේ දෙවනිදා සීනි නමක් ආවා. පහුගිය නොවැම්බර් මාසයේ දෙවනිදා සීනි නමක් ආවා සීනි මෙට්‍රික් ටන් 26000ක. කවුද ගෙනාවේ? සජාත් මෞසින්. 725 බද්දට සීනි මෙට්‍රික් ටන් 26000ක් ආවා.
එවිතරක් නෙමෙයි ගරු නියෝජ්‍ය කතානායකතුමනි ඔවුන් 725 බද්දට මේ වෙනකොට සීනි මෙට්‍රික් ටන් 37000ක් ගෙනලා තිබෙනවා මේ 12 වෙනිදා මේ 12 වෙනිදා තවත් මෙට්‍රික් ටන් 22500ක සීනි නමක් වරායට එනවා සජාත් මොහොසිද්ගේ මෞසීන්ගේ විල්මා ට්‍රේඩින් කම්පැනි එකෙන් ගෙනෙන සීනි අද මේ වෙනකොටත් ඉන්දියාවේ තවත් නවකට සීනි මෙට්‍රික් ටන් 13500ක් පටවන සජාස් මෞසීන්ගේ විල්මා ආයතනේ ආසන්න වශයෙන් ගත්තොත් මේ 725 සීනි වලට 725 බද්දට සීනි මෙට්‍රික් ටන් 73000ක් මේ දැන් වෙනකොට 37000ක් ගෙනලා තිබෙනවා තව 38000ක් 38000ට ඔව් තව 38000ක් ආසන්න වශයෙන් ගත්තොත් මේ 12 වෙනිදා 22500ක් එනවා තව ප්‍රමාණයක් තව සතියකින් එනවා දැන් මේ 725 බද්ද හොඳයි තමුන් ආන්සලා හිතුවෝ පාරිභෝගිකයන්ට අඩුවිලට සීනි දෙන්න ඕන කියලා දැන් අඩුවිලට සීනි දෙනවද රුපියල් 85ට සීනි තියෙන කොහෙද සත්වසේ රුපියල් 85ට කිලෝ එකක් දෙනවා හැබැයි 124 ගත්ත සීනි 121කට ගත්ත සීනි 110ට ගත්ත සීනි දැන් රුපියල් 50 බද්ද අඩු වුණාම එහෙනම් සීනි කිලෝග්‍රෑම් එක රුපියල් 135 තිබ්බා රුපියල් 50 බද්ද අඩු වුණාම සීනි කිලෝ එක රුපියල් 85 දෙන්න පුළුවන් වෙන්න ඕන හැබැයි සීනි කිලෝ එක 85 දෙන්නේ නේ අදත් වෙලඳපොළ 110 115යි 120යි සීනි කිලෝ එකක් දැන් කවුද මේ ලාභ උපයන්නේ දැන් ආටිකල කලබලෙ ගිහිල්ලා මුදල් අමාත්‍ය සිලේකම්මරේ මහින්ද රාජපක්ෂ අග්‍රාමාත්‍යවරයාගේ මේ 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 ගැසට් එකකින් බයලා මුදල් අමාත්‍යවරයා හිටිට උහුරු තිබෙන්නේ මේ අස්සන ගන්නකොට රුපියල් 85ට සීනි දබා දීම සඳහා තිබුණ වැඩපිළිවෙල මොකද්ද මේකෙන් විතරක් මතක තබා ගන්න විල්මා ආයතනය විල්මා ආයතනය මෙට්‍රික් ටන් 73000කට 73000 වැඩි කිරීම 50 වැඩි කිරීම 1000 අතිරේක ලාභයක් උපයනවා ගණන් හදලා බලන්න මෙට්‍රික් ටන් 90000ක් මේ වෙනකොට අවිලා තිබෙනවා මෙට්‍රික් ටන් 90000 ආණ්ඩුවට බදු අහිමි වෙලා තියෙන කෝටි 450ක් හරි ආණ්ඩුව බදු අහිමි කරගෙන ජනතාවට සහනයක් දුන්න වෙන්න පුළුවන් හැබැයි ජනතාවට සීනි 85ට නේ එක්ක ආණ්ඩුවට බද්ද යන්න ඕන රුපියල් 50 එහෙම නැත්නම් පාරිභෝගිකයන්ට 85ට සීනි දෙන්න ඕන 85ට සීනිත් නැහැ ආණ්ඩුවට බද්දත් නැහැ සාමාන්‍යයෙන් ගරු නියෝජ්‍ය කතානායකතුමනි වසරකට අපි සීනි ආනයනය කරන්නේ මෙට්‍රික් ටන් 160000ක් විතර හැබැයි මේ ඔක්තෝබර් මාසේ 13 වෙනිදා 725 දක්වා සීනි බද්ද අඩු කිරීමේ සිට මේ මාස දෙක ඇතුළත වෙනකොට දැනටමත් මෙට්‍රික් ටන් 102කට කිට්ටු ආනයනක සීනි ආනයන කරමින් තිබෙනා නැව් වලට පටවමින් තිබෙනවා කවුරු වෙනුවෙන්ද මේ සජාත් මෞසින් වෙනුවෙන් සැංගිලා ආයතනය දුන්නා සැංගිලා ආයතන දුන්නා වියත්මකට අඩුවිලට රැස්වීම කියන්න ඒ වගේ ගෙවීම් තමයි භාණ්ඩාගාරයේ මේ ගෙවීමින් තිබෙන්නේ ඒ නිසා ආණ්ඩුව 725 දක්වා බද්ද අඩු කරා නම් රුපියල් 85ට සීනි දෙන්න ඕන රුපියල් සාමාන්‍යයෙන් කරු නියෝජක තනායකතුමනි රුපියල් 85ට සීනි දෙන්න තොග වෙලෙන්දට 80ට දෙන්න ඕන ආනයන කරුවා රුපියල් 75ට තොග වෙලෙන්දට දෙන්න ඕන තොග වෙලෙන්ද දෙන්න 80ට 80ට දීපු සීනි තමයි සිල්ලර වෙලෙන්ද රුපියල් 85ට විකුණන්න පුළුවන්කම තිබෙන්නේ දැන් මෙහෙම එකක් වෙලා තියෙනවද මේ 90000 විතරක් අහිමි වී තිබෙනවා බදු කෝටි 450 ආණ්ඩුවට ලක්ෂ 2ක් වුණොත් කෝටි 10000 සමාන කෝටි 10000 බදු අහිමි වෙනවා රුපියල් බිලියන 10ක ආණ්ඩුවට බද්දක් අහිමි වෙනවා මා කියන්නේ ආණ්ඩුව ජනතාව වෙනුවෙන් කල්පනා කරලා බද්ද අහිමි කරගෙන ජනතාවට අඩුමිලට සීනි දෙනවා අඩුමිලට සීනි දෙන්නේ හැබැයි අද ආණ්ඩුවට බද්දක් නැහැ ජනතාවට අඩුමිලට සීනිත් නැහැ සිද්ධ වෙලා තියෙන මොකද්ද ජාවාරම් කරු කුප්‍රකට කණ්ඩායමක් මේ ආණ්ඩුව බහණ්ඩාගාර ලැබෙන්න ඕන ධනය වෙනපාරවල වලින් තමන්ගේ ගෙදරට තමන්ගේ ව්‍යාපාරයට හරවගෙන තිබෙනවා මෙන්න මේක තමයි මම එදා පාර්ලිමේන්තුවේ ඉල්ලදරව් කරේ ඉල්ලදරව් කර උත්තර දෙන්න ඕන කවුද මේ කාර්යක සභාව අවස්ථාවේ ඒ වෙලාව උත්තර දෙන්න ඕන බන්දුල ගුණවර්ධන වෙළඳ අමාත්‍යවරයා අද නම් උත්තර දෙන්න ඕන කවුද මුදල් අමාත්‍ය මහින්ද රාජපක්ෂ අගමැතිවරයා හෝ රාජ්‍ය අමාත්‍යවරයා අජිත් නිවඩ් කබ්‍රාල් එහෙම නැත්නම් ආණ්ඩුව මන්ත්‍රීවරේ හැබැයි උත්තර දුන්නේ කවුද මට මට උත්තර දෙන නුසාඩ් පෙරේරා මාධ්‍ය සාකච්ඡා තියෙන පාර්ලිමේන්තුවේ ප්‍රශ්න අහන ඇමතිගේ
මට හොරාගේ මාධ්‍ය සාකච්ඡා වැඩක් නෑ මේ තීන්දුව සත 25ට බදු අඩු කරන්න කියලා තී යෝජනාව ජනාධිපතිවරයාට කරේ නුසත් පෙරේරා මේක ඇත්ත කතාව මුදල් ඇමතිවරයා දන්නවද අහන්න එතුමායි සාකච්ඡාවක හිටියද අහන්න මුදල් රාජ්‍ය ලේක රාජ්‍ය අමාත්‍යවරයා සාකච්ඡාවක හිටියද අහන්න මේ මුදල් අමාත්‍යවරු සාකච්ඡාව විතර නිකන් රූකඩ තීන්දුව ගත්තේ නුසත් පෙරේරා ජනාධිපතිවරයා තව නිලධාරි දෙන්නෙකුයි දැන් ඒ නිසා මේ කෝටි බිලියන 10කට ආසන්න ප්‍රමාණයක් බදු අහිමි වෙනවා මේ මාස දෙක ඇතුළත මම අහන්නේ කයි නැමත තමුන්වාසලගේ සියලු භාණ්ඩවල බදු වැඩි කරනකොට සමහර භාණ්ඩ ආනයන සීමා කරනකොට සමහර භාණ්ඩ ආනයන නතර කරනකොට වාහන ගේන්න දෙන්නේ නැහැ කහකුඩු ගේන්න දෙන්නේ නැහැ මොටර් සයිකල් ගේන්න දෙන්නේ නැහැ සුවඳ විල උණු වර්ග ගේන්න දෙන්නේ නැහැ සමහර භාණ්ඩවල බදු වැඩි කර සමහර භාණ්ඩවල බලපත්‍ර ඉල්ලුවා හැබැයි ඔක්කොම ඇස්සේ සීනි විතරක් 725ට අඩු කරේ අයි බද්ද පැහැදිලි කරන්න ඔක්කොම ඇස්සේ සීනි අඩු කරේ පැහැදිලි කරන්න අඩු කරේ මේ ගනුදෙනුවට එනිසා මේ ගනුදෙනුව මා දැක්කයේ ජනාධිපතිවරයා දූෂණ විරෝධී දිනේදී ප්‍රකාශ කරලා තිබුණා අපේ රටේ දූෂණ ජනතාව අපේ රටේ සිදුවන දූෂණ ජනතාව ඉවසන්නේ නැහැ කියලා අන්න ඉවසන්න බැරි එකේ කෝපය තමයි මේ ප්‍රකාශ කරන්න මතක තබා ගන්න ඔහු දූෂණයට අනුබල දෙමින් ඔහු දූෂිතය රකවරණය කරමින් දූෂණය සඳහා ඉඩකඩ ලබන තීන්දුව తీරන ගැනීම සඳහා ජනාධිපතිවරයා මැදිහත් වෙමින් දූෂණ විරෝධී දිනේදී කියනවා දූෂණයට ජනතාව විරුද්ධයි කියලා හොඳයි එක දැනගෙන ඉන්න එක මම එතුමට කියන්නේ ඒ වගේම ඊළඟ ගනුදෙනුව කොහොම සිද්ධ වෙන්නේ ඊළඟ එක තමයි මහජන උපයෝගිතා කොමිසම අහෝසි කිරීම මහජන උපයෝගිතා කොමිසම කොහොමද අහෝසි කරන්නේ ජනාධිපති ලේකම් පීබී ජයසුන්දර 2010 දෙසැම්බර් මාසේ පළවෙනිදා මුදල් අමාත්‍යාංශයේ ආටිකල් මහත්මට එවන මේ ලිපිය මම ඒක හැන්සඩ් කරන්න කියලා ඉල්ලා සිටිනවා ගරු නියෝජ්‍ය කතානායකතුමනි ලිපිය අරලා කියන මොකද්ද අකර්මණ්‍ය කරන්න කියනවා මහජන උපයෝගිතා කොමිසම ජනාධිපති ලේකම්වරයෙකුට එහි මුදල් අමාත්‍යාංශයේ ලේකම්වරයා ආටිකල් මහත්මට ලියුම් අරලා මහජන උපයෝගිතා කොමිසම අඩාල කරන්න පුළුවන් මන්ත්‍රීතුමා තව විනාඩි 2යි ඒක මේ පාර්ලිමේන්තුව නිස්ථාපිත කරලද එය මේ පාර්ලිමේන්තුව නිස්ථාපිත කරලද පනතක නිස්ථාපිත කරලද ආයතනය ගරු නියෝජ්‍ය කතානායකතුමනි පහුගිය ආණ්ඩුවේ රවි කරුණානායක වාජ්‍ය එකක් ගේන්න හැදුවා මෙගාවොට් 200ක මේ වාජ්‍ය ගෙනලා ගිවිසුමක් අත්සන් කරන්න හැදුවා විදුලිය මිලදී ගැනීම ඒකකයක් රුපියල් 26ට කැබිනට් මණ්ඩලය අනුමත කරා කැබිනට් මණ්ඩල කැබිනට් පත්‍රක 7ක් සම්මත කරා ඒක මිලදී ගන්න හැබැයි මහජන උපයෝගිතා කොමිසම කිව්වා මේක රටට බරක් රවි කරුණානායක විශාල නියගයක් වෙනවා ජල හිගයක් ඇති වෙනවා විදුලිය විශාල අර්බුදයක් නිර්මාණය වෙනවා ඒ නිසා මේ වාජ්‍ය එක ගෙනල්ලා එකක් කොළඹ වරායේ මෙගාවොට් 200ක් අනිත් එක ගාලු වරායේ මෙගාවොට් 200ක් ස්ථාපිත කරන්න ඕන කිව්වා කැබිනට් මණ්ඩල අනුමැතිය දුන්නා හැබැයි මහජන උපයෝගිතා කොමිසම මේක නතර කරා එහෙනම් මේ මහජන උපයෝගිතා කොමිසම හැම වෙලාවෙම ජනතාව වෙනුවෙන් පිළිහිටපු කොමිසමක් ඒක අහෝසි කරන්න මුදල් අමාත්‍යවරයාට මුදල් ලේකම්වරයාට තියෙන බලය මොකක්ද මම දැනගන්න කැමති ගරු මුදල් අමාත්‍ය මහින්ද රාජපක්ෂ මහත්මයාගේ අමාත්‍යංශ විෂයම් බෙදීමේත් ගැසට් කරලා තිබෙනේ මේ ආයතනය මුදල් අමාත්‍යවරයා ගැසට් කරලා තිබෙන ආයතනය පීබී ජයසුන්දර ලියුම් වලින් යවනවා වහල දාන්න කියලා එහෙම වහන්න කොහොමද පීබී ජයසුන්දර ඒවා ඒ විතරක් නෙවෙයි ආටකල මම ගරු කරනවා එතුමගේ දැනුවත්කමට එතුමගේ අධ්‍යාපනයට එතුමා අපේ රටේ දරලා තියෙන නිලතලවට මගේ ගරු කිරීමක් තිබෙනවා හැබැයි එතුමා කොහොමද දුරකතන වලින් කතා කරලා මහජන උපයෝගිතා කොමිසමේ සභාපතිවරයා ඇතුළු කණ්ඩායමට කියන්නේ අස්වෙන්ද කියලා. ඒ අය එක්කනේ පේරාදෙණිය එහි සභාපතිවරයා පේරාදෙණිය විශ්වවිද්‍යාලේ ඉංජිනේරු පීඨයේ පීඨාධිපතිවරයා. තව සමාජිකයෙක් මොරට විශ්වවිද්‍යාලේ හිටපු උපකුලපතිවරයා. එවැනි ඉතාමත් වැදගත් නිලධාරී කණ්ඩායමක් මහජන උපයෝගිතාව කොමිසමේ ඉන්නෝ. කාලය අවසන් මන්ත්‍රීතුමා. ඒ ඉවත් කිරීමේ බලය තියෙන පාර්ලිමේන්තුවට ගරු කතානායකතුමනි. කාලය අවසන්. අමාත්‍යවරයා විසින් අමාත්‍යවරයා විසින් ඔවුන්ට චෝදනා ඉදිරිපත් කරලා ඒ එන චෝදනාවන්ද පාර්ලිමේන්තුවට ඒ චෝදනාවන්ට පිළිතුරු පාර්ලිමේන්තුවට ඉදිරිපත් කරලා ඒ පිළිබඳ වාර්තාවක් අමාත්‍යවරයා ඉදිරිපත් කරලා ඒ පාර්ලිමේන්තුව සාකච්ඡා කරලා පාර්ලිමේන්තුවේ බහුතර අනුමැතියකින් විතරයි කොමිසමේ සමාජිකයෙක් ඉවත් කරන්න පුළුවන්. අවසන් කරන්න. එතන මේ මහජනයා වෙනුවෙන් ගොඩනගලා කොමිසම් අහෝසි කරන එනිසා කරු නියෝජ්‍ය කතානායකතුමනි මේකත් දැන් මෙගාවට් 300ක බලාගාරයක් පිළිබඳ තියෙන ගනුදෙනුවේ ඊළඟ පියවර මේ මහජන උපයෝගිතා කොමිසම අහෝසි කිරීම. එනිසා වංචාව දූෂණයට තිත තබනවා කියන්නේ වංචා දූෂණයට තිත තබනවා කියලා කියන්නේ දූෂණ විරෝධී දිනේ නිවේදනය නිකුත් කිරීම නෙවෙයි.
तमंट फेवरेट में जनाधिपति बलतल संकर दूषण इतुकिरीम दूषण क्रियामार्ग वेलक्कीम सदा तीन्दु गेनीम तमाई वगकीम किल प्रकाश करमी मम नतरण भूमि स्तुति गरु नियोजकता नायकतुम ओबतुमाट स्तुति।